පහුගිය දවස් ටිකේ රිහා මැණික එයාට ෂාක් කෙනෙක් බලන්න ඕන කියලා කිව්වා. ඉතින් අපිට නිවාඩුවක් හම්බුනේ අද. අපි මේ අද යන්නේ අපේ මැණිකගේ ඉල්ලීම ඉටු කරන්න. අපි ජපානයේ එක එක පැතිවල තියෙන ඇක්වේරියම් කිහිපයකටම ගිහිල්ලා තියෙනවා. හැබැයි ටෝකියෝ ෂිනගාවා වල තියෙන ඇක්වේරියම් එකට යන්නේ පළවෙනි වතාවට. මගෙත් ලොකු ආසාවක් තිබුණා මෙතනට යන්න. ඉතින් චූටි මැණිකගේ ආසාව වගේම මගේ ආසාවත් ඉෂ්ට කරගන්න අපි තුන්දෙනා අද මෙතෙන්ට යනවා. ඉතින් ඇක්වේරියම් එකට යන්න කලින් අපි දවල්ට කෑම කෑවා. මොකද ඇතුළට ගියොත් අපිට ලොකු වෙලාවක් යනවා එළියට එන්න. ඒ නිසා අපි කෑම කාලා තමයි ඇතුළට ගියේ. මැණිකගේ ඒ ආසාවත් ඉෂ්ට කරලා අපි ගෙදර එන ගමන් ඉන්දියන් රෙස්ටොරන්ට් එකකට ගියා රෑ කෑම එක ගන්න. රෑ කෑම එක කිව්වට දැන් වෙලාව ඇත්තටම හවස 5යි. ඉතින් අපේ අද දවසත් හරිම සතුටින් ගත කරා.